ඉස්සෙල්ලාම ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. කීබෝඩ් එකේ T ප්‍රෙස් කරලා ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන්. move tool එකට ගිහිල්ලා ඒක move කරගන්නවා මේ ගන්නට. control T ප්‍රෙස් කරලා free transform අරන් ඒක resize කරගන්නවා. තවත් ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. keyboard එකේ V press කරලා move tool එකේ drag කරගෙන control T press කරලා ඒකත් resize කරගන්නවා. දැන් wall එකකට ගිහිල්ලා right click කරලා bending option එනවා. ඒන window එකේ යටම තියෙන underline layer ඒකට යනවා. ඒකේ alt key එක press කරගෙන දකුණු පැත්තට drag කරනවා ඉන්න. දැන් අනිත් එක ටිකක් විතර නිකන් දාගෙන okay press කරනවා. background එකත් එක්ක display එක merge වුණා. right click කරලා ඒකේ bending option ගන්න. underline layer hold key එක press කරලා down පැත්තට drag කරනවා. තවත් image එකට යන්න. මේක මේ ආහසේ පාටයි සුදු පාට වැටේ පාටයි හරියට පේන්නේ නැති නිසා ආහසක් ඇඩ් කරගන්න ආහසක පාටක් ඇඩ් කරගන්නවා. ඒකට adjustment layer එකෙන් ගිහිල්ලා solid color යනවා. ආහසට match වෙන පාටක් දාගන්නවා. okay press කරලා color fill එකට ගිහිල්ලා control I press කරනවා. black එකකින් fill වුණා දැන්. keyboard එකේ V press කරලා බස් එකට ගිහිල්ලා program color එක white තියෙන්න ඕනේ. මොකද නැත්තම් බස් කරාට පේන්නේ මේ right click කරලා bending option එනවා මේකේ. underline layer සුදු පාට පැත්තේ ඒකේ වම් පැත්තට alt key එක press කරගෙන drag කරනවා. අනිත් එකත් alt key එක press කරගෙන drag කරනවා. वीडियो हमारा लाइक करना, चैनल सब्सक्राइब करना, सब्सक्राइब करना।